ඔබ සතුටින් ඉන්න ආසද? සතුට කියන්නේ මොකක්ද? සතුට කියන්නේ ධනයක්. සන්තුට්ඨි පරමං ධනං. සතුට කියන්නේ ධනය. සතුටේ ප්‍රමාණය මනින්නේ තම තමන්ගේ තරමේ හැටියට. ලද දෙයින් සතුටු වීම තමයි ගොඩාක් වටින්නේ. සතුට මනින්න මිනුම් දණ්ඩක් තමන් ගාවමයි තියෙන්නේ. ඒ ගැන ඔබ හොයන්න. දවස පුරාම ඔබට සතුටින් ඉන්න පුළුවන් නම් ඒක මොනතරම් භාග්‍යයක්ද. සතුට පරම ධනය කොටගෙන ජීවත් වෙන්න අපට පුළුවන් නම් ඒක ගොඩාක් විනක්. අපි ලබපු භාග්‍යයක්. ඒ නිසා දවස හොඳට කළමනාකරණය කරගෙන ඒ වෙලාවේ ඒ මොහොතේ ඒ තප්පරයේ සතුටින් ඉන්න උත්සාහ කරන්න. එතකොට අවසානයේ බුදුහාමුදුරුව දේශනා කළ විදිහට නිබ්බාණං පරමං සුඛං, නිවන පරම සුවය බවට පත් කරගන්න පුළුවන්. තාවකාලිකව අපි එදිනෙදා ජීවිතයේදී සතුට පුරුදු කරලා